අපිට අදාළ වෙන්න කලාකෘති ගැන කලාකෘති ගැන විස්තරයක් කරන්න තියන්නේ. ඕගොල්ලන්ට මේ නිවස් එකක් දැන් වටේම යනවා මේ මේ ගාගන්න ඉස්සරහට ලෝක කේසයක් වෙන්න යන්නේ. මොකක් දන්නවාද? ඉස්සරහට සිලබස් හතකට අඩු කරනවා ඕලෙව කියලා තියෙනවා. එහෙම හරිද? සෞන්දර්යයේ ඒ දේවල් මේ අත්‍යවශ්‍ය විෂයන් කරන්නේ නැහැලු. කොහොම කේස් එකක් තියෙනවා, මේක වැදගත් කේස් එකක්. කේස් එකක් කියන්නේ මේ ආයි නෑ ඉස්සරහට එන පොඩි උන් ටික එහෙම මොන වගේ වෙලා තියෙද දන්නේ. බල ඔය තරමින් ජීවත් වෙනවා ඇති, බේරෙනවා ඇති. හරිද? දැන් ඒකොල්ලෝ මේ පාලකයෝ තර්ක කරන දේ තමයි අපිට මේ ප්‍රධාන කිහිපයක් තිබ්බහම ඇති. ICT එහෙම ප්‍රධාන සබ්ජෙක්ට් එකක් නෙවෙයිලු. හරිද? ඒ සබ්ජෙක්ට් මේ හතක් දීලා තිනවා ඒගොල්ලෝ. ඔය මේ සමාජ විෂයන් එහෙම එක බකට් එකකට දාලා උගන්වන එක පොතක් හැදී. පුරවැසි, ජියෝග්‍රෆි ඒවා එක එක විෂයක් කියලා කියන්නේ. ඊට පස්සේ චිත්‍ර, නැටුම්, සංගීත කැමතිනම් කරන්න, කැමතිනම් පුළුවන් කියලා තමයි තියෙන්නේ. හරිද? දැන් වගේ අනිවාර්ය එකක් නැහැ. එතකොට එතෙන්දී ළමයි ගොඩක් මේ ඕකට කම්මැලි වෙන්න බලනවා. තේරෙනවද මං කියන්නේ? ඒ කැමතිනම් කරන්න පුළුවන්නේ. එතෙන්දී මේක ප්‍රධාන විශයක් කරලා නැහැ సౌందර්ය කියන්නේ. එතකොට එතෙන්දී එන ප්‍රශ්න ටික තමයි පාසල් වල సౌందර්ය කියන එක නැති වෙන්න ඉඩ තියෙනවා. හරිද? ඊට පස්සේ ඉස්සරහට సౌందර්ය ගුරුපත් වීම. ඒක කොහොමද එන්නේ? ඊට පස්සේ సౌందර්ය විශ්වවිද්‍යාල වලට ළමයි ඇතුළත් කරනකොට කොහොමද එතන පදනම? හරිද? ලෝක කේස් ටිකක් මෙතෙන්දී එනවා. පොඩ්ඩක් තර්ක කරන්න එනවා. තව තර්කයක් ඉදිරිපත් වෙලා තියෙන මේ సౌందර්ය කියන එක අනිවාර්ය නැහැ. ඒකට තර්කය තමයි මෙහෙම. දැන් තව ළමයි ඉන්නවනේ. දැන් ඔයා 6 වසරේදී ওই සබ්ජෙක්ට් තුනට නෙමෙයි හතරට මේ නාට්‍ය රංග කලාවත් තියෙනවනේ. මේ ওই ටිකට යනකොට මුලින්ම එකෙක් යනවා මේ සංගීතවල. උට වොයිස් ට්‍රේනින් එකේ සින්දුවක් කියන්න ගත්තාම මෙලෝ ගන්න දෙයක් නැහැ. වොයිස් එක බල්ලෝ කාලා වගේ ඌව සංගීතවලට ගැලපෙන්නේ නැහැ. හරිද? ඊට පස්සේ මිස් හරි කවුරු හරි කියනවා ඔයා වෙන එකකට නැටුම් වලට ගිහිල්ලා බලන්න මේක හරියයි. ඊට පස්සේ උන් නටන්න යනවා. උට මැන්ඩියට ඉන්න කියනවා. උට ඒකත් බැ. අන්තිමට මොකද කරන්නේ? ඌ වෙනවා චිත්‍ර වලට. හරිද? චිත්‍ර වලට යනවා. මුට ඇඳ ගන්නත් බැ. ආයි නාට්‍ය රංග කලාවටත් යනවා. උට රංගපාන්නත් බැ. දැන් උට මොකද්ද කරන්න තියෙන්නේ? දැන් අරකොල්ලෝ ගේන තර්කය තමයි මේක. හොඳේ. ඒ කියන්නේ මේක අනිවාර්ය සබ්ජෙක්ට් එකක් නෙවෙයි. දැන් අර මේ ඔක්කොටම බැරි එකෙක් ඉන්නවනේ මොකෙක් හරි. එතකොට මේක මේ సౌందර්ය කියන එක තව අප්ඩේට් කරන්න ඕනේ ඉස්කෝලස්සේ. ඕකස්සේ තියෙනවා ෆොටෝග්‍රැෆි තියෙනවා. හරිද? චිත්‍රාස්සේ තව මූර්ති තියෙනවා, ඇඟලුම් තියෙනවා, ඩිසයිනින් පැත්ත තියෙනවා. ඇයි ඕවා මේ సౌందර්ය නෙවෙයිද? ඒක දාන්න පුළුවන්නේ. හරිද? මේක අප්ඩේට් කළා මේක අනිවාර්ය විශයක් කරන්න ඕනේ. මොකවත්ම බැරි එකෙක් ලෝකෙ ඉන්න විදියක් නැහැ නේද?